iBon මේ අපේ database management system video series එකේ 20 වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් මම අපේ question set 20 කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මෙතන අපිට first question එකේ කියලා තියෙනවා find the number of students who participate in the first term science subject. එතකොට මෙතන කියනවා අපිට first term එකේ science subject එකට students ලා කී දෙනෙක් participate වෙලා තියෙනවද කියලා බලන්න කියලා. එතකොට අපිට පුළුවන් මෙතන search query එක ක්‍රියා ගන්න. එතකොට අපිට මෙතන ලියා ගන්න පුළුවන් select all from student exam mark record එකෙන් මම රීනා join කරගන්නවා. අපිට subject එකයි term එකයි ඕන හින්දා මුලින්ම exam term table එක join කරගන්නම්. එතකොට ඒකේ හරි ඒකේ එතකොට මම on කියලා දෙනවා. ඊපස්සේ මම කියනවා student exam mark record table එකේ exam term id කියන එක සමානයි කියලා අපේ exam term table එකේ term id එකට ඒ වගේම inner join කරගන්නවා subject table එක. ඒකේ student exam mark record table එකේ subject id එක සමානයි කියනවා subject table එකේ subject id එකට. ඊට අපිට where clause එකක් දීලා කියන්න පුළුවන්. අපිට මෙතන කියලා තියෙන්නේ first term එකේ science subject. එතකොට term name එක දෙන්න පුළුවන් අපිට first term කියලා and subject name එක දෙන්න පුළුවන්. එතන space එකක් තියෙන හින්දා subject name එකේ මම මෙතන abbreviation එක දෙන්නම්. subject name එක සමානයි science. එතකොට මම මෙතන ලියාගෙන තියෙනවා code එක select all from. එතන මම මුලින් බලන්න හදන්නේ student ලා ඔක්කොම මෙතන select කරලා ගන්න හදන්නේ. ඊට පස්සේ අපි numbers ගන්න බලමු. මම මෙතන කියලා තියෙනවා select all from student exam mark record එකෙන් select කරන්න කියලා ඔක්කොම ඒකටම inner join කරලා තියෙනවා exam term table එකේ. ඒකේ මම කියනවා student exam mark record වල exam term id එක exam term table එකේ term id එකට equal වෙනවා කියලා. ඒ වගේම inner join කරලා තියෙනවා subject table එකේ. එතනදි මම කියලා තියෙනවා student exam mark record table එකේ subject id එක මම subject table එකේ subject id එකට සමාන වෙනවා කියලා තියෙනවා මෙතන. ඊට පස්සේ මම මෙතන where clause එකක් දීලා කියලා තියෙනවා term name එක first term සහ subject name එක science වෙන record select කරලා ගන්න කියලා. එතකොට මම මේක execute කරගත්තත් එම අපිට බලා ගන්න පුළුවන් මෙතන code එක execute වුණා. මෙතන අපිට බලා ගන්න පුළුවන් first term එකේ science subject එකට සහභාගී වෙච්ච ඔක්කොම students ලා මෙතන පෙන්නනවා. එතකොට අපිට මෙතන කියලා තියෙන අපිට number of student කියලා. එතකොට මේ ඔක්කොම details අපිට වැඩක් නැහැ. එතකොට අපිට පුළුවන් මෙතන select all නැතුව count එක බලන්න. count කියලා වැඩක් තියෙනවා. එතකොට count මම මෙතන ස්ටුඩන්ට් ලාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක කවුන්ට් කරනවා. එතකොට එහෙන් බැලුවොත් මෙතන මම එක්සිකියුට් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කවුන්ට් එක 8යි කියලා මෙතන අපිට රිසල්ට් එක එනවා. එතකොට අපි ඊළඟ ක්වෙස්චන් එකට ගියොත් ඒක කියනවා what is the minimum score obtained by the first term students. එතකොට මෙතන කියනවා first term එකේ ස්ටුඩන්ට් කෙනෙක් ගත්ත අඩුම ලකුණු මොකක්ද කියලා. එතකොට ඒකට අපිට පුළුවන් ලියා ගන්න search query එකක්. එතකොට අඩුම ස්කෝර් එක බලන්න. එතකොට මම ලියනවා මෙතන select all from student exam mark record table එකේ. එතන මම sub query වලින් මේක ලියා ගන්නම්. එතකොට අපිට පුළුවන් මෙතන where clause එකක් දෙන්න. මම කියනවා student exam mark record table එකේ exam term id එක කියලා මම අපේ sub query එකක් මෙතනට දෙනවා. ඊළඟ මම එතන කියනවා select exam term table එකේ term id එක from exam term table එකේ where clause එකක් දීලා කියන්න පුළුවන් exam term table එකේ
term name එක සමානයි first term කියලා. එතකොට මම මේ කෝඩ් එක එක්සිකියුට් කරගන්නම්. එතකොට අපිට මෙතන බලා ගන්න පුළුවන් first term එකේ ඔක්කොම subject වලට students ලා අරන් තියෙන marks වල details ඔක්කොම අපිට තියෙනවා. එතකොට අපිට මෙතන ගන්න කියලා තියෙන්නේ minimum subject එක. එතකොට අපිට පුළුවන් මෙතන select all නැතුව min කියලා function නැති වෙන. එතකොට අපිට ඒක දීලා කියන්න පුළුවන් minimum marks set කරගන්න කියලා. එතකොට ඒක එක්සිකියුට් කරාම අපිට බලා ගන්න පුළුවන් මෙතන 10.5 කියලා අපිට රිසල්ට් එක එනවා. එතකොට අපි student exam mark record table එකට ගිහිල්ලා බැලුවොත් එහෙම එතන බලා ගන්න පුළුවන් අපිට minimum තියෙන value එක හරි අපිට මෙතන බලන්න පුළුවන් 10.5 කියලා තියෙනවා. එතකොට අපි තුන්වෙනි question එකට ගියොත් මෙතනදී කියනවා find the number of students who participate in the second term mathematics subject. එතකොට එතන කියනවා second term එකේ mathematics subject වලට students ලා කී දෙනෙක් participate වෙලා තියෙනවද කියලා අහනවා. එතකොට අපිට පුළුවන් එතන එක ලියා ගන්න SQL එකකින් select all from student exam mark record table එක. එතකොට මම ඒකට inner join කරගන්න ඕනේ. මෙතන අපෙන් අහනවා second term එක ඕනේ අපිට. ඒ වගේම subject name එක ගන්න ඕනේ. එතකොට මම inner join කරගන්නවා exam term table එක on student exam mark record table එකේ exam term id එක සමාන කරන්න පුළුවන් අපිට exam table එකේ term id එකට. ඒ වගේම මම inner join කරගන්නවා මෙතන subject table එක. එතනදී අපිට කියන්න පුළුවන් student exam mark record table එකේ subject id එක සමානයි subject table එකේ subject id එක. ඒතර අපිට මෙතන where clause එකක් දීලා කියන්න පුළුවන් subject name එක සමානයි mathematics and term name එක සමානයි second term. හරි එතකොට මම කෝඩ් එක ලියාගත්තා. එතකොට අපි එක්සිකියුට් කරලා බැලුවොත් එහෙම අපිට second term එකේ mathematics වලට දීලා තියෙන හැම all student ලගේ details මෙතන එනවා. එතකොට අපිට ගන්න කියලා තියෙන්නේ මෙතන number of students ඒ කියන්නේ students ලගේ count එක. එතකොට මම මෙතන all නැතුව අපිට දෙන්න පුළුවන් count එකක් count කරන්න. එතකොට මම count කියලා දීලා දෙනවා student ලගේ index number එක. එතකොට දීලා execute කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මෙතනත් result එක 8යි කියලා අපිට බලා ගන්න පුළුවන්. හරි එතකොට අපිට හතරවෙනි question එක කියනවා which subject got the lowest mark in the first term. ඒ කියන්නේ first term එකේ අඩුම ලකුණු අරන් තියෙන subject එක මොකක්ද කියලා. එතකොට අපිට පුළුවන් එතන sub queries වලින් answer ගන්න. එතකොට මම select query ලියා ගන්නවා. අපි මෙතන select table name එක දෙනවා subject වල subject name එක from table name එක දෙනවා subject කියලා. ඊට පස්සේ where clause එකක් දීලා කියන්න පුළුවන් subject table එකේ table එක කියන්නේ subject id එක ගන්න පුළුවන් මෙතනින් in. ඊට මම sub query එක දෙනවා මෙතන select student exam mark record වල තියෙන subject id එක
ගන්න කියනවා මෙතන from student exam mark record වල තියෙන where clause එක දීලා කියන්න පුළුවන් where mark in කියලා ඊට පස්සේ මම ආයෙ මෙතන දෙනවා තව sub query එකක් මම කියනවා මෙතන select කරන්න කියලා minimum mark එක from student exam mark record එකකින් මම ඒකට inner join කරනවා subject table එක මම කියනවා එතකොට student exam mark record එකේ subject id එක සමානයි subject table එකේ subject id එක එතකොට මම ආයි now join කරගන්නවා exam term table එක අපිට කියන්න පුළුවන් ඒකේ student exam mark record table එකේ term id එක සමානයි exam term table එකේ term id එක. ඊට අපිට where clause එකක් දීලා කියන්න පුළුවන් exam term table එකේ term id එක සමාන වෙන්නේ කියලා first term එකට හරි එතකොට ඉතින් තමයි මම කෝඩ් එක ලියාගත්තා. ඒකට මම මෙතන කියලා තියෙනවා select කරන්න කියලා subject name එක subject table එකකින්. ඒකට මම where clause එකක් දීලා මෙතන subject id එක අරන් තියෙනවා sub query එකකින්. ඒකට මම ඒ sub query එකේ කියලා තියෙනවා select කරන්න කියලා student exam mark record එකේ තියෙන subject id එක where clause එකක් දීලා කියලා තියෙනවා mark එක ගන්න කියලා sub query එකකින්. ඒකට මම එතනදී කියලා තියෙනවා select කරන්න කියලා minimum marks. ඒ කියන්නේ min function එක දීලා marks මම select කරගෙන තියෙනවා අපේ student exam mark record table එකකින්. ඒකට මම inner join කරලා තියෙනවා subject table එක. ඒ වගේම ආයෙ මම inner join කරලා තියෙනවා exam term table එක. ඊට පස්සේ මම where clause එකක් දීලා මෙතන කියලා තියෙනවා exam term id එක first term වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් මෙතන වැරදි නම් දැන් id එක නෙමෙයි අපිට term name එක. ඒකට exam term name එක first term වෙන්නේ කියලා මම මෙතන ලියාගෙන තියෙනවා. ඒකට මම code එක execute කරගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් code එක execute වෙනවා. ඒ වගේම subject name එක මෙතන අපිට බලා ගන්න පුළුවන් science කියලා. එතකොට ඒ විදිහට තමයි ඒ question එකට answer එක ගත්තේ මම. අපි පස්වෙනි question එක බලුවොත් මෙතනදී කියනවා find the name of the student who got the lowest mark in all the subject in the first term. මෙතන කියනවා first term එකේ හැම subject එකකම අඩුම ලකුණු ගත්ත student ගේ name එක හොයන්න කියලා. එතකොට අපි workbench එකකින් බලුවොත් අපිට ගන්න පුළුවන් මෙතන select කරලා ක්ලියර් ගන්න select first name last name from student කියලා අපිට where clause එකක් දෙන්න පුළුවන්. where index number එක කියලා අපිට sub query එකක් ලියා ගන්න පුළුවන්. මම එතන දෙනවා select student exam mark record වල තියෙන student index number එක from student exam mark record එකේ මෙතන දෙනවා where clause එකක් where mark ගන්න පුළුවන් අපිට ආයි sub query එකක් ලියලා marking දෙනවා මෙතන අලුතෙන් select query එකක් ලියනවා select
ගන්න කියල තියන්නේ තින ලොවස් මාක් ගත්ත ස්ටුඩන්ගේ නේම එතකොට පුළුවන් මිනිමම් මාක් ගන්න මෙතනින් from student exam mark record එකෙන් record මම එකට ඉනා ජොයින් කරගන්නවා ජොයින් කරගන්න අපේ exam term table එක කොට on student exam mark record එකේ exam term id එක equal කියන්න පුළුවන් අපිට මෙතන exam term table එකේ term id එකට එතකොට අය මෙතන where clause එකක් දීලා කියන්න පුළුවන් term name එක සමාන වෙන්න කියලා first term එකට. හරි එතකොට මම මෙතන කියලා තියෙනවා select කරන්න කියලා first name එකයි last name එකයි අපේ student table එකකින් where index number එක කියලා මම subcore එකක් කියලා තියෙනවා අපේ student exam mark record එකේ student index number එක ගන්න කියනවා student exam mark record එකේ student index number එකෙන් ඒකට මම where clause එක දීලා තියෙනවා marks එක ගන්න කියලා subcore එකක් කියලා තියෙනවා මෙතන select කරන්න කියලා minimum marks student exam mark record එකෙන් ඊට පස්සේ මම ඒකට inner join කරලා තියෙනවා අපේ exam term table එක ඒ වගේම මෙතන where clause එකක් දීලා මම කියලා තියෙනවා term name එක first name again first term එක වෙච්ච records ගන්න කියලා. එතකොට මම මේක execute කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මෙතන student ගේ name එක එනවා කසුන් රාජමන්ත්‍රී කියලා. ඉතින් අපි student exam mark record එකට ගිහින් බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මම බලමු කසුන් රාජමන්ත්‍රී කියන student ගේ index number එක 5 වෙනි එක නේද student index number 5 එකේ marks බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් අනිත් ඒවට සාපේක්ෂව එයාගේ marks අපිට අඩුවෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඒ විදිහට තමයි මම අපේ question set 20 එක complete කරගත්තේ. එහෙනම් හම්බෙමු තවත් වීඩියෝ එකකින්. thank you.